නම සංදීප ත්‍රිෂා. මං ආවේ ශ්‍රී ලංකාවේ ඉඳන්. දවස් 3කට කලින් මං ඩුබායි රටට ආවා. දීර්ඝ නිවාඩුවක් තිබ්බා ඩුබායි රටේ. සර් ඇවිල්ලා අපිව බාර අරගෙන මේ අපිට හොඳින් කන්න බොන්න දීලා තියාගෙන ඉඳලා අද මේ ජොබ් එකට ඇප්ලයි කරා මේ අබු ඩාබි කේටරින් ලොකු කම්පැනි එක. ඉන්ටර්විව් එක හොඳට ප්‍රෝග්‍රස් මේ පෙනී හිටියා මම. එතකොට මේ මම ඉන්ටර්විව් එක හවස මේ ඉවර වෙලා මට හවස වීසා දාන්න ගැහුවා ඉතින් අවුරුදු 2කට. මේ මං කියන්නේ අපේ ඉන්නවා තව එන්න කට්ටිය බලාගෙන එයාටත් මං කියන්නේ අපි විශ්වාස කරන්න එපා. මංවත් විශ්වාස කරේ නෑ මේ අද දවස් ඇතුළට මම ඩුබායි වීසා එක වදී කියලා. මේ ඒ කියන්නේ අපි සතුටින් ඉන්නේ ඇත්තටම.